ටිකට් එක කීයද? How much is the ticket? ඉංග්‍රීසි කතා කරන්න බෑ කියලා හිතන් ඉන්න ඔයාට ඉංග්‍රීසි ඉක්මනින් කතා කරන්න පුළුවන් කියලා ඔප්පු කරන්න පුළුවන් විදිහේ සංවාද එක්ක ඉංග්‍රීසි පාඩමක් අදත් අරගෙන ආවා. ඉතින් සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. හොඳ ලස්සන සංවාද අරගෙන ඇවිල්ලා තියෙනවා අදත් මම ඔයාට. හරිම ඉක්මනට පොඩි සංවාද එකතු කරලා ඉක්මනින් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ lesson එක හදලා තියෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි lesson එක පටන් ගමු. රුපියල් 20යි. 20 rupees. බැලන්ස් එක වැරදි. The balance is wrong. ඇයි ඔයා මට කීයද දුන්නේ? Why? How much did you give me? මම ඔයාට දුන්නේ 50 නෝට්ටුවක්. I gave you 50 rupee note. දැන් ওই වාක්‍යෙම අපිට කියන්න ඕන නම් මම ඔයාට දුන්නේ 100 නෝට්ටුවක් කියලා. I gave you 100 rupee note. ඒකම කියන්න ඕන නම් 10 නෝට්ටුවක් දුන්නේ කියලා. I gave you 1000 rupee note. කොන්දොස්තර මහත්තයා කියනවා මට ඉතුරු සල්ලි පෙන්නන්න. Show me the balance. මෙන්න ඔයා මට දුන්නේ රුපියල් 20ක් විතරයි. තව 10ක් ඔයා දෙන්න ඕන මට. Here you gave me only 20 rupees. I need 10 rupees more. මෙන්න ඔයා මට දුන්නේ 50ක් විතරයි. තව මට 20ක් දෙන්න ඕන ඔයා. එහෙම කියලා කියනවනම් කියන්නේ කොහොමද? Here you gave me only 50 rupees. I need 20 rupees more. අනේ සෝරි. ඔයාලගේ මාරු කාසි නැද්ද? I am sorry. Don't you have small change? මෙන්න. Here. ඉතින් නිතරම මේවා පාඩම් කරගන්න බලන්න. ප්‍රැක්ටිස් කරගන්න පොඩි ඔයාට තියෙන වෙලාව තියෙන වෙලාවල් බලලා චුට්ට පොඩි කොටසක් නේ තියෙන විනාඩි 5ක් 10ක් වගේ තියෙක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරගන්න හරි ලේසි. මෙන්න ඔයාගේ ඉතුරු. Here your balance. දැන් හරි. බොහොම ස්තුතියි. Now it's okay. Thanks. කොන්දොස්තර මහත්තයාට ඉතුරු සල්ලි දෙන්න ගියාම පොඩ්ඩක් වරදින එක අපේ රටේ සිරිතක් එක හැටියක් එක ගණන් ගන්න එපා. ඉතින් ඒ කතාව ඉවරයි. දැන් අපි අලුත් සංවාදයක් පටන් ගමු. අද අපි සැරබීමක් බොමුද? මේ නොකිය කියන්නේ අඩියක් ගහමුද කියලා. Shall we drink a strong drink today? මචං අද බෑ. No bro, not today. ඇයි? වරෙන් මොනවා හරි බොමු. Why? Come on. Let's have something. එහෙම කියලා තමයි කට්ටිය පටන් ගන්නෙ. ඒ වුණාට පස්සේ බලන්න ඕන මොකද්ද වෙන්නේ කියලා. මගේ අතේ තඹ දොයිතුවක් නෑ. I don't have even a red cent today. ඔයා මීට කලින් කියලා හරි ඉගෙනගෙන හරි තියනවාද ඉංග්‍රීසි වලින් මගේ අතේ තඹ දොයිතුවක් නෑ කියන කතාව? ඔය වාක්‍ය ගොඩක් වැදගත්. ඔය වගේ දේවල් නිතර මතක තියාගත්තල කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඕන වෙලාවට එළියට දාන්න පුළුවන්. ඒකට කමක් නැහැ. ඩ්‍රින්ක්ස් අද මගේ ගානේ. මොනවද බොන්නේ? බියර්ද අරක්කුද? It's okay. The drinks are on me. What shall we have? Beer or Eric? බලන්න ඉතින් අද කාලේ ඔය වගේ යාළුවෝ කොච්චර අඩුද කියලා. මම කියන්නේ අරක්කුව ගැන නෙමෙයි. කියන්නේ සාමාන්‍ය ජීවිතේදී යාළුවෙක් කෙනෙක් යාළුවෙක් ඉඳන් කරනවා ගොඩක්ම අඩුයිනේ. මම බියර් බෝටල් එකක් බොන්න. I will have a bottle of beer. ඇයි උඹ සරබීම බොන එක නවත්තලා තියෙන්නේ? ඇයි සමහර අය දැන් අරක්කු බොන්නේ නෑනේ බියර් විතර බොන අය ඉන්නවනේ. එමෙන්න තරක්කු බීලා වෙලා බියර් නවත්තපුව කියන්නේ අරක්කු බොන එක නවත්තපුවා ඉන්නවනේ. ඒක නිසා තමයි මෙහෙම අහන්නේ. Why? Have you stopped taking strong drinks? ඔව් මචං දැන් මම බොන්නේ බියර් විතරයි. Yes bro. Now I am taking only beer.
සමහර අය ඉන්නවනේ දැන් ඔය දිගටම අරක්කු බීලා බියර් විතර බොන්න පුරුදු වෙන අය. තවත් සමහර අය ඉන්නවා අරක්කුයි බියරු දෙකම බොනවා ඊට පස්සේ නවත්තනවා. එහෙනම් බියර් බොමු. මොකක්ද වර්ගේ? Stout, Lager, 3 Star, Bison. Then let's have beer. What's the brand? Stout, Larger, 3 Star or Bison? මෙතන මම ඒ බ්‍රෑන්ඩ් වල නම් කැපිටල් ලෙටර්ස් වලින් දාලා තියෙන්නේ ඕනම බ්‍රෑන්ඩ් එකක නමක් වගේ තිබුණොත් අනිවාර්යෙන් කැපිටල් ලෙටර්ස් වලින් තමයි පටන් ගන්න ඕන. මුලට. දැන් පුද්ගලයාගේ නමක් ලියනකොටත් ඕගොල්ලෝ කැපිටල් ලෙටර්ස් වලින් පටන් ගන්නෙ. අන්න ඒ වගේ තමයි මේකත්. ලයන් ලාගර් හොඳයි. Lion Lager is better. දැන් ඔයාලට කියන්න ඕනේ නම් ස්ටවුට් හොඳයි කියලා. මෙන්න මෙහෙම තමයි කියන්න ඕන. Stout is better. ඉතින් අද ලෙසන් එක මම මෙතනින් නවත්තනවා. මම මේ ලෙසන් එක අද ගෙනාවේ මේ කවුරුවත් මේ ඇල්කොහොල් වලට ඇබ්බැහි කරවන්නවත් ඒ කිසිම දෙයකට නෙවෙයි. නමුත් අර අපි නිතර දෙවිලි කතා කරන දේවල් නිසා කොතනකට හරි ගිහිල්ලා කතා කරන්න පුරුදු වෙන්න ඕනේ මේ වගේ දේවල් නිසා. ඉතින් මම හිතනවා ඔයාලට අද ගොඩාක් ලොකු දේවල් ටික මේ පොඩි ලෙසන් එකකින් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් බොහොම ස්තුතියි මගෙත් එක්ක රැඳිලා හිටියට. මාව තාමත් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබස්ක්‍රයිබ් කරන්න. ඔබ සැමට සුබ දවසක්. බොහොම ස්තුතියි.